වගේ මේ පැත්තෙන් වේගින් මීදුම් උඩට හමුනවා මේ. තේරෙනවද කුඩේට? අයිබෝන් සුබ දවසක්. ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත් වීඩියෝ එකට. ඉතින් අද මම ආයෙත් ඇවිල්ලා ඉන්නේ බඹරැල්ලට. බඹරැල්ලට ඉන්නේ නිකන් නෙමෙයි නගල්ස් යන්න බලාගෙන. ඉතින් අද ආයෙත් මම ආවේ නගල්ස් යන්න බලාගෙන. කලින් පාර ආපුවේ ගියා කේන්ටි වාඩිය තුන්හිස්කල, ඊට පස්සේ ඉන්ෆිනිටි පූල්, ඊට පස්සේ දුම්බරැල්ල හරහා ඇටනිල ගමට අද යන්නේ වෙනම ට්‍රේල් එකක්. අද හිතාගෙන ආවේ නම් ඉඩවර දවසක් කියලා. ඒ වුණාට ගෙදරින් එද්දි නම් හොඳට ඉඩවරේ තිබ්බා. මෙහෙට ආවට පස්සේ පුංචි හිරි පොදයකුත් වැටෙනවා. බලමු මොන වගේ තත්ත්වයක් උදා වේද කියලා. ඔන්න අපි බඹරැල්ල බස් එකේ ඇවිල්ලා මේ ගම්මානේ කෙරවලටම ඇවිදගෙන යනවා. ඉතින් සාරවත් ඒවත්තක් මැදින් තමයි ඇවිදගෙන යන්නේ දැන්. මේ ගමේ ගම්මුණන් කියන්නේ පහුගිය දවස් ටික මේ ටික පායලවල තිබ්බේ. මේ අද තමයි වහින්න ටිකක් පටන් ගන්න තියෙන්නේ. ඉතින් අද මේ විදිහටම ක්ලයිමේට් එක තිබ්බොත් අපිට ලොකු දෙයක් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් එදා බලතුඩේ ගියා වගේ හොඳට මේකන තමයි යන්න වෙන්නේ. ගමේ කෙරවලට ඇවිල්ලා දැන් යන්නේ නකල්ස් වලට ඇතුල් වෙන්න. මෙතන තියෙනවා මහවැලි සංවර්ධන හා පරිසර අමාත්‍යාංශයේ බෝඩ් එකක් තියෙනවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේකට එනවා නම් ෆොරෙස්ට් ඔෆිස් එකකින් අවසරවත් ටිකට් පතක් අරන් එන්න ඕනි. මෙතනින් එහාට ඉතින් රක්ෂිතේ තමයි. නකල් රක්ෂිතේ අනිත් කෙරවල මොන වගේ වෙයිද කියලා. අපි ආවා අපේ පළවෙනි නවතැන් වලට. මේ තමයි අපිට හම්බෙච්ච පළවෙනි ඇල්ල නකල්ස් ඇල්ල. ඉතින් ලස්සනයි. මෙතන ඇවිල්ලා නාන්නත් පුළුවන් ඕන කෙනෙක්ට ලේසියෙන් ළඟා වෙන්නත් පුළුවන්. පොඩි දුරයි තිබ්බේ අර පාරේ ඉඳන් ඇවිල්ලා. වැඩි ගැඹුරකුත් පේන්නේ නැහැ මෙතන. ඒ වගේම වැඩි උසකුත් නැහැ මේ ඇල්ල. ඒ වල දැක්කේ නකල්ස් ඇල්ල. ඉතින් අපිට හම්බෙච්ච පළවෙනි දේ ඇල්ල. ඕනෙම කෙනෙක්ට පහසුවෙන් එන්න පුළුවන් මෙතනට. මොකද අර කෙරවලේ ගම්මාන ඉඳලා පොඩි දුරයි අපි අතුලට ආවේ නකල්ස් රක්ෂිතේ. ඊට පස්සේ මෙන්න ඉතින් උඩට ආපහු ඒ ගමන පටන් ගන්න යන්නේ. අපි මෙන්න මේ හම්බුන ජල සීරාවෙන් වතුර පුරවගත්ත අපිට ඇති වෙන විදිහට. අද නම් අපි පුරවගත්තේ එක්කෙනා ලීටර් 2 ගානේ. මොකද අපිට කන්දේ උඩට යද්දි සමහර විට වතුර පාරවල් හරහා යන්න හම්බ වෙන එකක් නැහැ කියන විශ්වාසය මත තමයි අපි පුරවගත්තේ. ඕනෙම දෙක රෙඩි වෙන්න කියලා හිතාගෙන. ඉතින් යමු ඉස්සරහට.
was once a day that I would pray for you. I'd go and misbehave just so you'd notice too. Sneaking looks up and down from across the room. ඉතින් වැස්ස කාලේ හින්දා ගස්වල හරි ලස්සනට පාසි වර්ග වෙලා තියෙනවා. මේ ගහක් ගානේ ඇත්තටම මේ ගස් වලට වෙනම ලස්සනක් එකතු කරන්නේ පාසි. I'm so late. You sip wine, I drink straight. Don't waste time to my place. I feel my heart erase. So catch me if I fall. Same tracks, listen all night in the sheets all black. Said I'm falling fast, don't remember life before. ඔන්න වටේටම මීදුමෙන් වැහුණා. මේ හරියට ලස්සන වීව් එකක් පෙවුණා පහළ. දැන් නම් ඒ මුකුත් පේන්නේ නැහැ. බලමු උඩට යද්දි අද දවස් මොනවා වෙයිද කියලා. ඉතින් අපි දැන් මේ යන්නේ Knuckles 5 peaks වලින් හම්බෙන පළවෙනි පීක් එකට. අද වැසිබර කාලගුණයක් තියෙන්නේ. ඒක හින්දා වටේට මීදුමක් බාලා තියෙන්නේ. මේ ඔයාලට පේනවා. මේ ගස් අතරිනුත් මීදුම හැල්ලා තියෙන්නේ. බලමු පළවෙනි පීක් එකට ගිහිල්ලා ඔන්න ඉතින් අද අපේ අවාසනාව තමයි 5 peaks වල පළවෙනි පීක් එකට ආවා. අර පෙන්නේ උඩ පළවෙනි පීක් එක. එතනින් එහාට තව තියෙනවා පීක් 4ක්. එතනින් 4ට ගිහලා තේරුමක් නැහැ. මොකද මේ වගේ මීදුම වෙලාවක ගිහිල්ලා පහළ කිසිම view එකක් බලා ගන්නත් බෑ. අපේ මහන්සිය විතරයි. සෑහෙන ලොකු මීදුමකුත් එක්ක අර පැත්තෙන් ලොකු හුලඟකුත් හමාගෙන එනවා. ඒ වගේ මේ පැත්තෙන් වේගින් මීදුම උඩට හමුනවා මේ. ඒ බලන්න අත් වලට එහෙම. මොනවා කරන්නද? මේක තමයි අද දවසේ ලැබීම. ඉතින් වැස්සකුත් එනවා මේ දැන් පොඩි පොදයක් කියන්නේ. ඉතින් අද කරන්න පුළුවන් මේඩාය ගන්න පුළුවන් හොඳම තීරණය තමයි අලුගල් එන්න යන එක. මොකද මේ කිට්ටුව තියෙන්නේ කන්දර ගියොත් අද හොඳට තෙමෙන්න වෙනවා. ඒකින්ද මේඩාය කරන්න පුළුවන් හොඳම වැඩේ අලුගල් එන හොයාගෙන යන එක. එහෙනම් අලුගල් එනට යන ගමන් හම්බෙමු. වෙන දවසක ආයෙත් 5 peaks යන බලාගෙන ඉමු. අද රෑ කරවල වැටෙන්න කලින් අලුගල් වෙනට යන එක තමයි අපේ අරමුණ. දැන් වෙලාව 4යි. තව පැය දෙකක් වගේ තියෙනවා අඳුර වැටෙන්න. ඊට කලින් අපි අද අපේ ගමනාන්තරයට යන්න ඕනේ. මෙතනින් පාර දෙකට බෙදුණා. මේ පැත්තට තියෙනවා අඩි පාරක්. මේ පැත්තට තියෙනවා. අපි ගමන් කරන්නේ මේ පැත්තට. ඇත්තටම මේකේ මේ විශාල විවිධත්වයකින් යුක්ත ශාක වර්ග ගොඩක් දකින්න පුළුවන් වුණා. ඔක්කොම මේ චූටි පැල ගස් තියෙන්නේ. සෑහෙන විවිධත්වයක් තියෙන ලස්සන චූටි පැලැටි ටිකක් තමයි මේ හරි තියෙන්නේ. මේ එතන තියෙනවා චූටි මල් පොකුරු ටිකක්.
ඉතින් මෙතනින් කොටංග පැත්තට යන්න පුළුවන් අපිට. මේ පැත්තට ගියොත් අලුගල් ලේනට යන්න තියෙන්නේ. ඉතින් අපි දැන් අලුගල් ලේනට යන හින්දා මේ පැත්තට යනවා. හෙටන ගමන් අර පැත්තට යමු. අපිට විශාල පර්වතයක් හම්බුණා. මම හිතන විදිහට නම් මේ පර්වතයේ කොහේ හරි කෙළවරක අලුගල් ලේන ඇති වගේ. ඊළඟට මෙතන මේ. ඔව්. අපිට හොඳට ඉන්න පුළුවන් අද වස්සයි නිසා නොතෙමේ ඉන්නත් පුළුවන්. මෙතන තමයි අලුගල් ලේන. ඔයාලා සර්ප්‍රයිස් වෙන පොඩි බලුවක් පෙන්වන්න තියෙනවා මෙතන. එන්නකො මගෙත් එක්ක. තේරෙනවද කුඩේට? සෑහෙන ඉන්නවා මේ.